මොකද යන්නේ? අර හිතේ ශ්‍රද්ධාව නෙමෙයි. පින ලබාගෙන නිවන් යන්නේ. තොපි යන්නේ අපායේ. චුක් ගාලා නිවන් යන්නේ. දඹදිව යන්නේ. ඒ කියන්නේ අර මේ කියන්නේ උන්ට අවුරුදු ජීවිතේ අවුරුදු 20 30 ඔක්කොම තිබ්බ දඹදිව යන්න. නෑ යන්නේ නෑ. නාකි වෙලා මැරෙන්න ඔන්න මෙන්න පපුව ගැහෙද්දි යනවා දඹදිව. වඳින්න කරන්න පුළුවන් ඔක්කොම කරලා දඹදිව ගියාට යන්න මේ මේ දිව්‍ය ලෝකේ. Bro, one thing that I hate තාච්චිලා කරන, හරිද? I swear to God, මේ මට දෙන එක රේජ් එකක්, හරිද? ආච්චිලා දඹදිව යනවනේ. මම මේ මගේ අඳුරන ආච්චි කෙනෙක්ගෙන් ඇහුවා දැන් මොකද්ද මේකේ එන්ඩ් පොයින්ට් එක? අපිට පින ලැබෙනවා, එතකොට නිවන් යන්න ලේසිලු. හරිද? තණ්හාවනේ තියෙන්නේ. තණ්හාව. ඇයි දඹදිව යන්නේ? අර හිතේ ශ්‍රද්ධාව නෙමෙයි. පින ලබාගෙන නිවන් යන්නේ. තොපි යන්නේ අපායේ. චුක් ගාලා නිවන් යන්නේ. දඹදිව යන්නේ. ඒ කියන්නේ අර මේ කියන්නේ උන්ට අවුරුදු ජීවිතේ අවුරුදු 20 30 ඔක්කොම තිබ්බ දඹදිව යන්න. නෑ යන්නේ නෑ. නාකි වෙලා මැරෙන්න ඔන්න මෙන්න පපුව ගැහෙද්දි යනවා දඹදිව. වඳින්න කරන්න පුළුවන් ඔක්කොම කරලා දඹදිව ගියාට යන්න මේ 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 දිව්‍ය ලෝකේ.